යාළුවනේ. ලස්සන දවසක් ප්‍රාර්ථනා කරන මගේ මල්ලි යාළුවෝ සියලු දෙනාට. ඔන්න ඉතින් ඔයාලට ගෙන ආවා ලස්සන පින්ක් ලිලි බුෂ් ටිකක්. ඉතින් හැමෝම අහන නිසා ඇත්තමයි පින්ක් ලිලි බුෂ් කිව්වම ඉතින් ගොඩක්ම ලස්සනයි. ලස්සනම ලස්සනයි පඳුරු ගහලා තියෙන. ඉතින් ගොඩක් ඔයාලට මෙන්න මේ විදිහට පෙන්වන්න පුළුවන්. ඉතින් හරි ලස්සනයි. එයා බලන්නකෝ පුදුමාකාර හැඩකාරියක්. ඉතින් පින්ක් කලර් එක කිව්වට ගොඩාක්ම ගොඩක් ලස්සනයි. ඉතින් අවශ්‍ය ප්‍රමාණයක් ඔයාලට මේවායින් දෙන්න පුළුවන්. මේ බලන්න පඳුරුත් එක්ක පඳුරු ගහලා තියෙන හොඳ නිරෝගී මූල පද්ධතියක් එයා සතුයි. කිසිම පැකිලීමක් නැතුව ඔයාට මෙයාව ගන්න පුළුවන්. ඉතින් හදන්න බය අයට සීසන් කරලා වුණත් දෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නෑ යාළුවනේ. මෙයා කොකෝ ප්ලස් මීඩියා එකේ වැලි එක්ක මික්ස් කරලා හැදුවාම හරි ලස්සනට මුල් අදිනවා. ඉතින් ඔන්න බලන්නකෝ පඳුරු ස්වභාවයෙන් තියෙන එයා වෙන් කරලා වුණත් ඔයාට හදා ගන්න පුළුවන්. පුංචි පැලත් එක්ක තියෙන්නේ. ගොඩාක්ම ගොඩක් ලස්සනයි. ඉතින් මේ බලන්නකෝ ඔක්කොම පඳුරු එක විදිය හරි ලස්සනට තියෙනවා. මල කවලයකවත් පුංචි ඩැමේජ් එකක්වත් නෑ. ඉතින් මූල පද්ධතිය ගැන ඔයාට ආය අමුතුවෙන් අහන්න දෙයක්වත් නෑ. ගොඩක්ම ගොඩක් ලස්සනයි. මේ බලන්නකෝ ලස්සනම ලස්සනයි. ඒකට හැදුවාම කොච්චර බුෂ් එකක් අරගෙන ලස්සනට ඔයාගේ තවාන ඔයාගේ ගෙදර හැඩ කරගන්න. ඉතින් ආරාධනා කරනවා ඔයාටත්. අපි මේ එක බුෂ් එකක් මේ වගේ එක බුෂ් එකක් තනි මදර් ප්ලාන්ට් එක නෙමෙයි, මදර් ප්ලාන්ට් දෙක තුනකින් තියෙන මේ වගේ බුෂ් එකක් ඔයාට 6500න් තමයි අපි දෙන්නේ. ඉතින් ගොඩාක්ම වාසි ඔයාට නිරෝගී මූල පද්ධතියක් එක්ක. ඉතින් මෙයාව ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න අපට 6500න් ලිලි බුෂ් ගන්න 076 405 17 03 නම්බරයට WhatsApp message එකක් කෝල් එකක් දෙන්න. රට පුරාම කූරියර් පහසුකම් සහිතයි කියලා මතක් කරනවා. ඉතින් මේ වගේ මුදලකට මෙච්චර ලස්සන බුෂ් ඔයාට ඉතින් ගොඩාක් වටිනවා. ඒ කියන්නේ ලිලි බෝ කරගන්න ආස ඔයාට මේන් එක බුෂ් එකක් ගත්තාම හොඳටම ඇති. ඔයාට මෙයාව ඉක්මනට ඉක්මනට ලිලි කියන්නේ හරි පහසුවෙන් හදා ගන්න පුළුවන් වර්ගයක්. ලේසියෙන් මැරෙන්නේ නැති මං දන්න විදියට අත්දැකීමෙන් කියන්නේ ඉක්මනට පැල පඳුරු ගහන වර්ගයක්. ඉතින් මෙයාගේ මේ උස මේ ප්‍රමාණය තමයි යන්නේ. ගොඩාක් ලොකුවට හැදෙන මේවා නෙමෙයි, මේවා සාමාන්‍යයෙන් මෙතනත් අඩි එකහමාරක් අඩියකට වැඩි උසින් තමයි තියෙන්නේ. ඉතින් ඔන්න බලන්නකෝ ලස්සන ලිලි බුෂ් ටිකක්. ඉතින් ඒ වගේම මතක් කරනවා ලස්සන කාව බුෂ් අවශ්‍ය අයට සීසන් වුණු කාව බුෂ් අපි ළඟ තියෙනවා. මේ විදිහට බලන්නකෝ ලස්සන සීසන් වෙලා තියෙන. ඉතින් ලස්සන කාව ඕන නම් කාව බුෂුත් අපෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඒ අතරේ මතක් කරනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් කතා කරන්න යාළුවනේ. ඉතින් බොහොමත්ම ස්තුතියි ඔයාලට. එහෙනම් ලස්සන ලිලි බුෂ් අවශ්‍ය ඔයා කතා කරන්න මනු ප්ලාන්ට් නර්සරි. ඉතින් ඔන්න යාළුවනේ බොහොමත්ම ස්තුතියි ගිහින් එන්නම්.